Welcome to the Ghost Hunter YouTube channel එකට බොහෝ සාදරයෙන් පිළිගන්නවා. එහෙමනම් guys එක දිගටම මම අප්ඩේට් දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. අදත් මමයි අබී තමයි ආවේ. එයා තමයි කැමරා එක කරන්නේ. ඇත්තටම කිව්වොත් guys ගොඩ කාලෙකින් අපි වලව්වකට ගියේ නෑ. ගොඩ කාලෙකින් අපිට වලව්වක් සෙට් වුණේ නෑ. අපිට අද හම්බෙලා තිනවා ලොකු විශාල වලව්වක්. මේක ගැන කියන්න කිව්වොත් අපිට එක්කෙනෙක් විස්තර කරાવી. එයාගේ මාර්ගයෙන් අපි දැනගමු. ඊට පස්සේ guys අපි ලොකේෂන් එක ඇතුළට ගිහලා බලමු. ලොකේෂන් එක ඇතුළට යන්න කලින් channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. කලින් අපි තව එක්කෙනෙක්ගෙන් විස්තර දැනගමු. අබි என்ன மாதிரி எக்ஸ்பீரியன்ஸ் ஒன்று உங்களுக்கு இது உள்ளுக்கு கிடைக்குது? தரமான வீடியோ வரும், பார்க்க போறீங்க. வீடியோ விடுறோம். வேற என்ன சரி உங்களுக்கு எப்படிமா இது உள்ளுக்கு போகல எந்த மாதிரி தோணும்? இப்பவே உங்களுக்கு எப்படி இருக்குது? இப்பவே ரொம்ப பயமா இருக்கு. இதுக்கு உள்ளுக்கு போயிட்டு வந்து பார்த்தா தான் தெரியும். மா காய் வீடியோ மட்டும் எல்லைக்கிரிக்கி வரும், அது மட்டும் කන්ෆර්ම්. එහෙනම් guys අපි වීඩියෝ එක යවන්න තෝ බලා ගන්න. Let's go. வந்து 1942ல கட்டின இதுங்க. அந்த காலத்தில் வெள்ளைக்காரங்க கட்டினது. இதில் இருந்த ஆட்கள்லாம் நல்லபடியாக இருந்துட்டு கொஞ்சம் காலம் நல்லா ஜொலியாக இருந்து எல்லாம் செஞ்சு கடைசியில் அவங்களுக்கு என்ன ஆச்சுன்னு தெரியும். இதெல்லாம் உடச்சி போட்டு இப்போ சும்மா பாழடைஞ்ச மாதிரி இருக்குது. பேய் பிசாசு இருக்குது. யாருக்கிட்ட மனுஷருக்கு போகவே இல்லை, பயப்படுறாங்க. அந்த இடையில மனுஷருங்க வந்து இதுகளுக்கு பேய் பிசாசை காரணம் காட்டி வேறு ஆட்கள்கிட்ட சல்லி காசு பணம் போன் அதுங்களை பறிச்சுட்டு போகிறானுங்க. அந்த மாதிரி இது இடம்னு தான் இது. யாரும் இந்த ரோட்டில் வாரதுக்கு ஒரு 9 மணி ஆகணும்னா பயம். அந்த பயத்தினால யாரும் இதுக்கு வாரதில்லை. எல்லாம் மெயின் ரோட்டால் தான் போவாங்க. அதுதான் எங்களுக்கு அவ்வளோ தான் எங்களுக்கு தெரியும். இதுக்கு மேலே நீ எங்களோட பழைய ஆட்கள் இருக்காங்க, அவங்கக்கிட்ட தான் நீ கேட்டு தெரிஞ்சு கொள்ளணும். ඇත්තටම කිව්වොත් guys මේක තමයි ඇතුලේ ලොකේෂන් එක. දැන් කෝච්චිය යන සද්දය එනවා. මොන වීඩියෝ එක කරත් බෙල් එක ගහනවා අපේ ගිය පාර වීඩියෝ එකෙත්. ඇතුළට ගිහලා බලමු අපි මොන වගේ කන්ටෙන්ට් එකක් දෙයිද කියලා. අපි இன்னும் தனியா டிஃபரெண்டா இருக்கு தானே. தரமா இருக்கு இடம். ගයිස් මේක තමයි ලොකේෂන් එක. බලන්න ෆුල් ඒරියා එකම සම්පූර්ණයෙන්ම මාලිගාව. ඇතුලේ පැලස් එකක් තියෙන්න ඕන විදියටම හදලා තියෙන ඩිසයින් එක සෑහෙන දුරටම මේ ලස්සනයි. ගොඩක් කට්ටිය මේකේ ස්ටේ කරලා ඉඳලා තියෙනවා. මං හිතන්නේ මේක පේන හැටියට මේක සුද්දගේ කාලේ හදපු නිසා සෑහෙන ලස්සනට තියෙනවා. මේ බලන්න කෑලි වල කැඩිලා වහල ගන්න දෙයක් නෑ. අර මේ කාලේ හදනවා නම් ටෙක්නික් එක ගොඩක් දුරට සෑහෙන ඩිෆරන්ට් ඩිසයින් එකට තමයි හදන්නේ. බට් අපි මේකේ ඩිසයින් එක බලන්න නෙමෙයි ආවේ, බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. දැන් මේක තමයි පිටිපස්සේ පැත්ත වෙන්න ඕනේ. පිටිපස්සේ පැත්තට යන්න කලින් අපි අර පැත්තේ කාමරයට ගිහලා බලමු ඉස්සරහ. මේකත් එක කාමරයක් ගයිස්. මේක ඩිෆරන්ට් විදියට තියෙනවා. මේක ඇතුලේ ජරා පැල්ලක් තියෙන සත්‍යය. ගොඩක් දුරට සෑහෙන ලොකේෂන් එකක්. ගොඩක් කාලෙකින් පස්සේ මාලිගාවකට එනවා කියන්නේ හිතා ගන්නවත් බැහැ මට. ඇත්තටම කිව්වොත්. මේක මගේ යාළුවෙක්ගේ මාර්ගෙන් තමයි මේ ලොකේෂන් එක මට හම්බුනේ. ඇත්තටම එයාට ස්තුති කරන්න ඕනේ මට මේ වගේ ලොකේෂන් එකක් අරන් දුන්නාට. බලන්න ගයිස්. සම්ම ත්‍රිල් එක නියමට හදලා තියෙනවා මේ ලොකේෂන් එක. අපි අර මොනවද ඒ කරන්නේ? අපි ඇතුළට ගිහලා බලමු. அபி உள்ளுக்கு வந்து என்ன மாதிரி எக்ஸ்பீரியன்ஸ் ஒன்று உங்களுக்கு கொடுக்குது? ரொம்ப த்ரில்லிங்காக இருக்குது. செம்ம. ගයිස් මේ බලන්න මේ ලොකේෂන් එක ඇතුලේ මට අල්ලන්නත් බෑ ඇත්තටම කිව්වොත්. කවුරු හරි ස්ටේ කරනවා මෙන්න මේක ඇතුලේ. මේ බලන්න. කවුරු හරි මේක ඇතුලේ ස්ටේ කරනවා ගයිස්.. මෙහෙම තමයි මේක ඇතුලේ තියෙන ලොකේෂන් එක. අපි අදමකට ඉතින් සයිඩ් එක ගහලා අඩි කොයිද බාපු? குனிஞ்சு தான் போக வேண்டியதா குனிஞ்சு தான் போகணும். போறதுக்கு எந்த ஒரு பாதையும் கிடையாது. මේ ලොකේෂන් එකේ සෑහෙන බඩු. ඒ කියන්නේ රෑට මේ බලන්න ෆෝන් ස්ටෑන්ඩ් ගණන් නම් එහෙම තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ටොච් එක නම් YouTube channel එකට. ලයිට් එක නම් පොඩි. சுற்றி பார்த்தாலும் ரொம்ப பயங்கரமாக இருக்கு இந்த இடம். பகலே குடினா அள்ளு விடுதுன்னா நைட்டு අද අපි ෆුල් ඒරියා එකම පෙන්නුවා මේ පැලස් එක තිබ්බ විදිය. ඒත් එක්කම ගයිස් මේකට දවල් වරුවේ ගොඩක් කට්ටිය ඇවිල්ලා යනවා. ඉල්ලීගල් සීන්ස් එහෙම යනවා. දැනුත් අපි වීඩියෝ ෂූට් එක කරන ගමන් කීප දෙනෙක් ඇවිල්ලා ඒත් එක්ක කතා කරලා ගියා. ඒත් එක්කම ගයිස් අපි නයිට් එකට ඇවිල්ලා මේකේ ෂූට් එක කරනවා අනිවාර්යෙන්ම. අපි உங்களுக்கு என்ன மாதிரி இதை பத்தி சொல்ல இருக்குது? இந்த இடம் பார்க்கவே ரொம்ப பயங்கரமாக இருக்குது. நாங்கள் இப்போயே யார் யாரும் வந்து என்னன்னு கேட்டு போனாங்க. அடி விழலாம், என்னமும் நடக்கலாம் நைட்டுக்கு. நாங்கள் 3 பேரும் தான் வருவோம் நைட்டுக்கு. வந்து நைட்டுக்கு எப்படியும் ஒரு 12 மணி அந்த மாதிரி தான் வருவோம். வந்த பிறகு இந்த இடத்துல என்னென்ன இருக்குது, என்ன நடக்க போகுது எல்லாம் வந்தால் தான் தெரியும். அதனால எதுனாலும் நாங்கள் வந்து நைட்டுக்கு பார்ப்போம். ඒත් එක්කම ගයිස් ආයෙත් සැරයක් මං කියන්න කැමති මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, වීඩියෝ එකට support කරන්න ගයිස්. එහෙමනම් අපි නයිට් එකේදී හම්බෙමු. Let's go.